ඔය වරේ විදපන්, ඔය වරේ විදපන්, ඔය වරේ විදපන්, ඔය වරේ විදපන්, අතාරින්න එපා. කණ්ඩායම සහ ලකුණු වැඩි බං. සූදානම් සිටින රයල් පවර් කණ්ඩායම සහ පෙවින් ඩබ්බල් කණ්ඩායම සාරධි අවස්ථාවේ කණ්ඩායමක සූදානම්ව සිටින මේ තරගයෙන් අනතුරුව අද ප්‍රධාන තරගය පෙවින් ඩබ්බල් කණ්ඩායම සහ රයල් පවර් කණ්ඩායම සූදානම්ව සිටිනවා. මෙම ලක්තිර ටයිගර්ස් කණ්ඩායම සහ ඩ්‍රැගන් ටයිගර් කණ්ඩායම අතර දෙවන තරඟ වටය ඉතාමත් තරඟයක් බවට නැවතත් පරිවර්තනය වී තිබෙනවා. මෙන්න බලමු කාට ජයග්‍රහණය කඩුල්ල කෙරෙහි වේද? ලක්තිර ටයිගර්ස් කණ්ඩායමේ ප්‍රහාරය යම්කිසි වාසියක් ලබා ගන්නවා තම කණ්ඩායම වෙතට. ඩ්‍රැගන් ටයිගර්ස් කණ්ඩායමට ඒ වෙත සිටත් ඩ්‍රැගන් ටයිගර් කණ්ඩායමත් ලේසියෙන් තරඟ අතාරින කණ්ඩායමක් නෙවෙයි, ප්‍රබල කණ්ඩායමක්. දෙපිටර ගෝල වෙමින් තරඟය පවත්වන ආකාරයෙන් මේ දෙවන තරඟ වටය. ලක්තිර ටයිගර්ස් කණ්ඩායම පෙර වරේදී ප්‍රබල ප්‍රහාරයක් එල්ල කළා. ඩ්‍රැගන් ටයිගර්ස් කණ්ඩායමට තමාගේ සම්පූර්ණ අත්‍යවශ්‍ය ජයග්‍රහණ කඳවුර නාගන්නට අවස්ථාවක් ලැබුණේ නෑ. එක්තරා ඉතාමත් පහසු අවස්ථාවක් ලැබුණා ඩ්‍රැගන් ටයිගර්ස් කණ්ඩායමට. මේ අවස්ථාවත් ඒ ආකාරයෙන්ම තරඟය අනික ක්ෂණිකයෙන් ටයිගර්ස් ප්‍රතිප්‍රහාරය මැඩ පවත්වා ගැනීමට ප්‍රතිවාද අපි දකින්නේ ප්‍රථම තරගාවලියේ තරගයක් වන ටයිටන්ස් ප්‍රහාරය සාර්ථකයි වුණා. යක්කුල ටයිටන්ස් කණ්ඩායම තවත් පියවරක් ඉදිරියට තබනවා. ගත්තා මේ වාසිය ආරක්ෂා කරමින් යක්කුල ටයිටන්ස් ලබා දෙන අභියෝගය ඔවුන් අනුව සාර්ථක එල්ල කරන ප්‍රහාරය සාර්ථකව මැඩ පවත්වා ගත යුතුයි. මා පෙර සඳහන් කළා අනිවාර්යෙන්ම අවසන් මහා තරගයක් බඳු තරගයක් මේ ක්‍රියාත්මක වන්නේ දැන්ට වනු වාසි. ඔන්න ඩ්‍රැගන් ෆයිටර්ස් කණ්ඩායම දිනා කර තිබුණත් මේ යක්කුල ප්‍රහාරය අනිවාර්යෙන් මැඩ පවත්වා ගත යුතුමයි. තරග ඉදිරි භාගයේ ජයග්‍රහණය සඳහා රැගෙන යාම සඳහා. මම හිතන්නේ යක්කිල ටයිටන්ස් කණ්ඩායම ඕනෑම මොහොතක ප්‍රබල ප්‍රහාරයක් දියත් කළ හැකි කණ්ඩායමක් ලෙස අවිවාදයෙන් නම් කරන්න පුළුවන්. ඒ නිසා කෙසේ වෙතත් හොරණ මේ ඩ්‍රැගන් ෆයිටර්ස් කණ්ඩායම තාමත්ම තියුණු තරගයක් බවට දැන් තරගය පරිවර්තනය වෙනවා. සැබෑ භාගයේ නැවතත් උණුසුම් කරන අවසාන මහා තරගයක් බඳු ඉතාම ප්‍රබල තරගයක් බවට වෙන යක්කුල ටයිටන්ස් සහ ඩ්‍රැගන් ෆයිටර් ඉතාමත්ම තියුණු තරගයක් දෙපිළට තමයි ගෝල ලැබෙමින් ක්‍රීඩා කරන ආකාරය. ඒ වගේම දිනේෂ් මේ දැක්ක අප යක්කුල ටයිටන්ස් කණ්ඩායම පෙර තරගයේදී බාදුවා කණ්ඩායම අවසන් මොහොතේ ප්‍රබල මැඩ පැවැත්වීම් මුහුණු ප්‍රහාරයක් එල්ල තරගයේ සම්පූර්ණයෙන්ම ප්‍රතිඵලය අනිත් පරිවර්තනය කරගත්තා. තමන්ට වාසි ගාන ඒ ආකාරයෙන්ම හැකියාවක් ලැබෙන මේ ඩ්‍රැගන් ෆයිටර්ස් මේ වෙනතුරු ලබාගෙන තිබෙන වාසිය තරගයේ වාසිය අනිත් පැත්තට පරිවර්තනය කරගත්ත යක්කුල ටයිටන්ස්. මීළඟට කිලෝග්‍රෑම් 560 යටතේ රත්ගොඩගම සහ කොස්ගොඩ ෆ්‍රෙන්ඩ්ස් කණ්ඩායම් දෙක ක්‍රීඩා පිටියක් එකට වාර්තා කරන්න. කිලෝග්‍රෑම් 560 යටතේ රත්වලුගම කණ්ඩායම සහ කොස්ගොඩ ෆ්‍රෙන්ඩ්ස් කණ්ඩායම ක්‍රීඩා පිටියක් එකට වාර්තා කරන්න. මෙන්න සුපුරුදු ප්‍රහාරය යක්කුල ටයිටන්ස් කණ්ඩායම තමන්ගෙන් ගිලිහෙන තරගය නැවතත් තම වෙත පරිවර්තනය කරන මම හිතන්නේ එතරම්ම දරා ගැනීමේ හැකියාව අරගෙන මේ තරගය තුළ තමන්ගෙන් ගිලිහෙන තරගයට වෙන ප්‍රහාරය එල්ල කරන නැවතත් පසුබසිනවා ඩ්‍රැගන් ෆයිටර්ස් කණ්ඩායම. කෙසේ වෙතත් තියුණු තරගය මම දැන් හැම දෙනාගේම දැස් දැල්වමින් බලා ඉන්න අවසාන මහා තරගයක් බඳු මේ තරගය තුළ උසට ඉතාමත්ම මම දැන් තියුණු තරගයක් චාමර. දිනේෂ් ඔබ දකින්නට සම්දාතුර තරගය ආරම්භ වූ වාසිය තිබුණේ මේ ඩ්‍රැගන් ෆයිටර්ස් කණ්ඩායම තමන්ගේ ප්‍රතිවාදීන්ම වෙහෙසට පත් කරගෙමින් ඔවුන්ගේ පරාජය ගැනීම සූචකත්වයක් දක්වනවා. වයස අවුරුදු 19 පහළ ලිටල් ලයන්ස් සහ රෝඩ් රයිඩර්ස් කණ්ඩායම පස්වන පිටියට වාර්තා කරන්න. වයස අවුරුදු 19 පහළ ලිටල් ලයන් කණ්ඩායම සහ රෝඩ් රයිඩර්ස් කණ්ඩායම ක්‍රීඩා පිටිය අංක පහට වාර්තා කරන්න..